ආයුබෝවන් කියලා පිළිගන්නවා ඉතින් මගේ YouTube නාලිකාවට. ඉතින් අදත් ඉතින් සුපිරි වීඩියෝ එකක් තමයි ඔයගොල්ලොන්ට ගෙනල්ලා තියෙන්නේ. අද ඉතින් ගෙනාවේ කැමරා ක්වොලිටි නෑ අනම් මනම්, ඉතින් ඔය කන් කිරි ගාන සෙට් එකට තමයි. ඉතින් වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. හරි, ඉතින් ඔයාලා Play Store app එක ඕපන් කරගෙන සර්ච් එකක් දාගන්න NP camera කියලා. ඔය යටට ගියපුවම පේනවා ඇති ND camera for Android කියලා. ඒක ඔයාලා ක්ලික් කරගන්න. මං ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඔයාලට පෙන්න ඇති වර්ෂන් එක 5. මං පල්ලෙහාට යනවා මොනවද ඩීටේල්ස් කියලා බලන්න. ඔයාලට පෙන්න ඩවුන්ලෝඩ් මිලියන 100කට වඩා තියෙනවා. ඒ කියන්නේ හොඳ හින්දානේ එහෙම තියෙන්නේ. හරි, ඉතින් මං ඕපන් කරගන්නවා. පර්මිෂන් ඔක්කොම ඇලෝ දෙන්න. මේක ඔය කට්ටිය දාගත්තොත් LMC කැමරාව මොකද්ද කියලා හිතෙයි. අනිවාර්යෙන් try කරලා බලන්න. චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලත් එකතු වෙන්න. හරි, ඔයාලට ඔතනින් බ්ලර් කරගත්ත හැකි සුපිරිම වැඩ කැරලි ටිකක් දාගත්ත හැකි. වටේට බ්ලර් වෙන්න ඕන ටික අරව කරලා මැද රවුමට ඕන තැනට ඒක එඩිට් කරලා ගන්න ඕනේ. HDR ගන්න හැකි එක එක ඉතින් වැඩ කැලි සුපිරියටම දාන්න පුළුවන් ඇප් එකක් තමයි මං අද ගෙනාවේ. වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න. හරි, ඉතින් ෆොටෝස් වල පාට වෙනස් කර හැකි. මං ඉතින් ඔයාලට පේන්න චිත්‍ර, ඒ කියන්නේ අර නිකන් ආර්ට් ඒ ඉෆෙක්ට් එක දාගත්තා. හරි, ඔයාලට පේන්න ඇති ප්‍රෝ මොඩ් කියලා. ඒකෙන් ප්‍රෝ මොඩ් එක දාගත්ත හැකි. කලර් එක, ඒ කියන්නේ අර කලර් ඒ හදාගත්ත හැකි ගැම්මට සුපිරියට. නැත්තම් කියනවා මගේ ෆෝන් එක ඔහොම කැමරා ඔන් කරපුවහම නෝමල් ඇප් එකෙන් නිකන් අර කුඩු කුඩු වගේ නිකන් බොඳම වෙලා තියෙන්නේ. ඒ දැම්මට පස්සේ ඉතින් හොඳට තියෙනවා. හරි, ඉතින් මං ඔයාලට ඒ කියන්නේ ඔයාලා කැමරාවට ක්වොලිටි ගන්නට ඇඩ්ජස්ට් කරගන්න. හරි, ඉතින් ඔහොම තමයි ඉතින් ඒකේ වෙන්නේ සීන් එක. එහෙනම් මං හිතනවා ඔයාගේ ෆෝන් එකටත් හොඳට මේක සෙට් වෙන්න ඇති කියලා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ආයෙ මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න මගේ චැනල් එකත් එක්ක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔන් තියාගන්න.